හෙලෝ යාළුවනේ අදත් ඔයාලා එකතු වෙන්නේ කේතක බ්‍රෝ YouTube කේතක අකාඩමි YouTube channel එකත් එක්ක. ඔයා තාම subscribe කරලා නැත්නම් යට තියෙන subscribe button එක බලයට එහා පැත්තේ notification bell icon එක click කරොත් තමයි අපි දාන අලුත්ම වීඩියෝ එකක් ඔයාලා ළඟට ගෙන්නන්න. මම මේට කලින් කර හරිය zoom app එක කොහොමද PC එක download කරගෙන බැලුවේ නැත්නම් මෙතන උඩ තියෙන card එකේ ගිහින් ඔයාලා බලන්න. නැත්නම් මම යට තියෙන description එකේ හරි දාන්නම්. හරි දැන් අපි zoom app එක මගේ desktop එකේ තියෙනවා ඒක මේ open කරගමු. හරි යාළුවනේ මෙන්න මේ open හරි open වුණා. මෙතන මේ sign in button එක තියලා Google in with Google sign in with Google කියන එක දෙන්න. ඊපස්සේ ඔයාලට Google එකට යනවා. හරි දැන් load වෙනවා යාළුවනේ. හරි දැන් ඔයාව ටැබ් එකට open කරලා තියෙන්නේ Google Zoom News කියලා. දැන් ඔයාලට තියෙන මේකේ verify කරන්න account එක. ඔයාලගේ මෙතන පෙන්නනවා Google ගිණුම්. ඔයාගේ Google ගිණුම මෙතනින් තෝරලා දෙන්න ඕන. මම මේ ගිණුම තෝරලා දෙනවා. බස් ඔයාව zoom app එකෙන් open වෙනවා. අනුමත කරනවා මෙතනින් මගේ සිංහල දාලා තියෙන ඉඳන් වගේ මම සිංහලෙන් මෙතන ඔයාගේ නම් මේ ඉංග්‍රීසියෙන් වැටෙන්නේ. මෙතන මේ land zoom කියන එක දුන්නාට පස්සේ ඔයාව zoom app එකෙන් open වෙනවා. දැන් මෙතන connected to Google කියලා වෙන්නවා. ඔයාව Google එක හරහා connect වෙනවා. හරි දැන් ඔයාලට දැන් මේක වැටලා තියෙනවා. මෙතන home එකට ගියාම new meeting වලට ගිහිල්ලා start use දැන් මෙතන මේ ඉන්නේ ගිහිල්ලා connect වෙන්න පුළුවන් වෙනවනේ යාළුවනේ. දැන් connect වෙලා තියෙන්නේ connecting තාම connect වෙන ගමන් ඔයාලට දැන් මෙතනින් යාළුවන්ට start join with computer audio එක set කරලා හරි යාළුවනේ දැන් මෙතන මේ මෙතන ඔයාගේ pin setting වලට ගිහලා මෙතන login වෙනවා.
මෙතන ඔයාගේ ID එක තෝට මෙතන ඔයාගේ passport එක දාලා මෙතන save දෙන්න ඊට පස්සේ ඒ ID එකයි මේකයි දුන්නාට පස්සේ ඒක පෙන්නනවා මේ ඒ ID මෙතන මේ ID එක මෙතන ID එක අනේ ID එක දෙන්න ඔයා මේ පන්ති ඉස්කෝලේද ඔය නැත්නම් යාළුවොත් එක්ක කරනවද දන්නේ කරන කෙනාට මේ ID එක දීලා අර මං ඒ විදිහට ජොයින් වෙන්න ඕනේ ඊට ජොයින්ට් වෙනාට මම පෙන්නනවා මෙතන ජොයින් කියන එකට ගිහලා මෙතන ID එක ගහුවා මේ දෙක ඕන් කරලා තියාගන්න ඔයාගේ ID එක දීවිලා ජොයින් කියන බටන් එක එනවා එතකොට ජොයින්ට් ගන්න තියෙන්නේ ගන්න අංක වැදනකොට ජොයින්ට් කියන එක එනවා ජොයින්ට් වෙන්න ඔයා හරි මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි අලුත් වීඩියෝ එකෙන් අපි හමු වෙමු ඔයා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් යට තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක ඔබන්න තාදයක් මතක ගන්න මේ කේතක බ්‍රෝ YouTube channel එක නෙවෙයි මේක කේතක academy YouTube channel එක හරි අලුවනේ අපි තාක්ෂණික පිරිනුවටලුවකට අලුත් වීඩියෝ එකක් අරන් ඊළඟ දවසේ පැමිණෙන්නම් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා notification bell icon එක ඔබලා තියාගන්න